මම කලින් වීඩියෝ එකක් කළා මූමන් ඩිටෙක්ටර් එක ක්‍රියාත්මක වෙන ආකාරය. අද මම ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ මූමන් ඩිටෙක්ටර් එකක් භාවිතා කර ඇති සර්කිට් එක නිවැරදිව ක්‍රියාත්මක වන්නේ නැත්නම් එය පරීක්ෂා කරන ආකාරය. දැන් ඕගොල්ලන්ට පේනවා මෙතන මේ තියෙන්නේ මූමන් ඩිටෙක්ටර් එකක් සවිකර ඇති සර්කිට් එකක්. මේකින් කරන්නේ මූමන් ඩිටෙක්ටර් එක ඕගොල්ලන්ට කලින් වීඩියෝ එකෙත් මම පැහැදිලි කළා. මේක මූමන් ඩිටෙක්ටර් එකට කවුරු හරි ළඟට එද්දී මේ බල්බ් එක පත්තු වෙන්න ඕන. දැන් ඕගොල්ලන්ට පේනවා මේ බල්බ් එක මොන ආකාරයෙන්වත් පත්තු වෙන්නේ නැහැ. දැන් මේ බල්බ් එක ඕගොල්ලෝ පළවෙනියෙන්ම කරන්න ඕනේ මේකේ විදුලි සැපයුම තියනවාද කියලා. දැන් මේක කලින් වීඩියෝ එකකත් ඔයගලන්ට පැහැදිලි කළා මෙන්න මේ ආකාරයට විදුලි සැපයුම අපි තියනවාද කියලා. දැන් මේකේ බල්බ් පේලියම් පත්තු වෙනවා. ඒ කියන්නේ විදුලි සැපයුම තියෙනවා. ඒක තමයි පළවෙනියෙන්ම කරන්න ඕන දේ. දැන් අපි ඊළඟට දෙවෙනි අදියර හැටියට අපි කියන්නේ මෙතන බල්බ් එක පත්තු වෙනවාද කියලා බලන්න ඕන. ඕගොල්ලෝ මේ LED බල්බ් එකක් නිසා ඕගොල්ලෝ මේක හුඟක් වෙලාවට මල්ටි මීටරෙන් ටෙස්ට් කරන්න යන්න එපා. හැලජන් එකක් නම් මල්ටිමීටරෙන් ටෙස්ට් කරන්න පුළුවන්. මේකේ කන්ටිනියුටි බලන්න පුළුවන්. ඒ කන්ටිනියුටි බලන්නේ මෙන්න මේ ආකාරයට. මේකේ කන්ටිනියුටි රේන්ජ් එකට මල්ටිමීටරේ කඩා ගන්න. දැන් අපි මේ විදිහට මල්ටිමීටරේ ටෙස්ට් කරලා බලමු. දැන් මල්ටිමීටරේ වැඩ කරනවා. දැන් මේකට බල්බ් එකට මේ විදිහට අල්ලන්න පුළුවන්. ඒ කියන්නේ මේ බල්බ් එක හොඳයි. මේ LED බල්බ් මේ මල්ටිමීටරේ මේ ආකාරයට ටෙස්ට් කරන්න බෑ. ඕගොල්ලෝ බලන්න මේ මල්ටිමීටරේ තිබ්බම මුකුත් වෙන්නේ නෑ. ඒක නිසා තමයි අපි කිව්වේ මෙන්න මේක චෙක් කරද්දී මෙන්න මේ ටෙස්ටිං හෝල්ඩර් එක. මම ටෙස්ටිං හෝල්ඩර් එක මේකට අමුණලම තිබ්බා. මේක ඕෆ් කරලා තියෙන්නේ. ඕෆ් කරලා තමයි මේ බල්බ් එක අමුණන්න ඕනෙත්. නැත්තම් බල්බ් එක පිච්චෙන්න පුළුවන්. මේක හරි සෙන්සිටිව් ඉලෙක්ට්‍රොනික සර්කිට් එකක් මාර්ගෙන් වැඩ කරන බල්බ් එකක් නිසා මෙන්න මේ ආකාරයට අමුණලා ඕගොල්ලෝ බ්‍රේකර් එක ඕන් කරන්න. දැන් ඕගොල්ලන්ට පේනවා මේ බල්බ් එක පත්තු වෙනවා. ඒ කියන්නේ බල්බ් එකේ දෝෂයක් නෙමෙයි. දැන් නැවත අපි බල්බ් එක ඒකට හෝල්ඩරයට අමුණමු. හරි. දැන් ඕගොල්ලන්ට හොඳටම පැහැදිලි මේ මූමන් ඩිටෙක්ටර් එකේ තියෙන ප්‍රශ්නයක් තියෙන්නේ. ඕගොල්ලන්ට එදා මම පැහැදිලි කළා මේ මූමන් ඩිටෙක්ටර් එකේ හඳ සහ ඉර ලකුණු කරලා තියෙනවා. ඕගොල්ලෝ මේක ඉර පැත්තට හරි හඳ පැත්තට හරි කරවන්න මේ මැක්සිමම්. අපි හිතමු අපි ඉර පැත්තට කරකෙව්වා. ඒ කියන්නේ ආලෝකයේ තියෙද්දිත් මේක පත්තු වෙන්න ඕන. දැන් අතින් වහන්න. දැන් අතින් වැහුවත් මේක පත්තු වෙන්නේ නැහැ. ඔය බල්බ් එක පත්තු වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ මූමන් ඩිටෙක්ටර් එක ළඟට අපි කරන්ට් එක එනවද කියලා බලමු. දැන් මූමන් ඩිටෙක්ටර් එකේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. නමුත් අපි චෙක් කරලා බලන ඕන මූමන් ඩිටෙක්ටර් එකට කරන්ට් එක එනවද කියලා. මේ විදිහට මූමන් ඩිටෙක්ටර් එක ළඟට වයර් රමුණලා තියෙන ස්ථානය ගලව ගන්න ඕන. දැන් ඕගොල්ලන්ට පේනවා මේකේ ඇතුළේ. දැන් මේකේ ලකුණු කරලා තියෙනවා මේ ඩිටෙක්ටර් එක ඇතුළට ගිහිල්ලා තියෙනවා ෆේස් එක. මේ මෙතනම වයර් රමුණලා තියෙන ෆේස් එකටයි නියුට්‍රල් එකයි. දැන් ඕගොල්ලෝ මේ ටෙස්ටර් එක පාවිච්චි කරලා අපි බලමු ෆේස් එකයි නියුට්‍රල් එකයි ඇතුළට ගිහිල්ලා තියෙනවද කියලා. දැන් බලන්න මෙන්න ටෙස්ටර් එක තිබ්බා මම. ඔන්න ෆේස් එක ලයිට් එක පත්තු වෙනවා. බල්බ් එක ෆේස් ලයිට් එක පත්තු වෙනවා. දැන් නියුට්‍රල් එකත් බලමු. දැන් ෆේස් එකයි නියුට්‍රල් එකයි දෙකම පත්තු වෙනවා. ඒ කියන්නේ සප්ලයි වෝල්ටේජ් එක මෙතනට එනවා. සප්ලයි වෝල්ටේජ් එක ආවට පස්සේ මේක ඇතුලේ හරියට නිකන් ස්විච් එකක් විදිහට මේක මේ ඔරෙන්ජ් වයර් එකට කරන්ට් එක එන්න ඕන මේක ඇතුළට ගිහිල්ලා. මෙතනට කවුරු හරි ළඟට ආපුවම මේ ඔරෙන්ජ් බ්‍රවුන් වයර් එක දිගේ ඔරෙන්ජ් වයර් එකට ඇවිල්ලා කරන්ට් එක එන්න ඕන. ඒ කියන්නේ මේ ඩිටෙක්ටර් එක ඉලෙක්ට්‍රොනික සර්කිට් එක වැඩ කරන්නේ නැහැ. එයා ආන්සර් කරන්නේ නැහැ මේකට පත්තු වෙන ආකාරයට.
දැන් අපි මේක මේ ඩිටෙක්ටර් එක රිපයර් කරන හැටි ඉලෙක්ට්‍රොනික ගැන උගන්වද්දි මම ඒ ගැන මම ඕගොල්ලන්ට පැහැදිලි කරන්නම්. ඕගොල්ලන්ට දැන් මම හිතන්නේ මේ ඩිටෙක්ටර් එකක ලෙඩේ හොයාගන්න හැටි ඕගොල්ලන්ට පැහැදිලි වෙන්නේ නැති කියලා මම හිතනවා. මම බලාපොරොත්තු වෙනවා මේ වීඩියෝ එක බලලා දැනුමක් ලබා ගන්න ඇති කියලා. මගේ අලුත් වීඩියෝ බලන්නත් YouTube channel එකට subscribe වෙන්න.